ඉතින් යාළුවනේ සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් අපි YouTube channel එකට. ඔන්න ඉතින් කාලයකට පස්සේ වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරන්න කියලා. ඉතින් මේකට කිසිම software එකක් අවශ්‍ය නැහැ. ඒ වගේම ඔයාගේ ෆෝන් එකෙන් කරන්නත් පුළුවන්, කම්පියුටරෙන් කරන්නත් පුළුවන්. දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් කොහොමද කරන්න කියලා අපි බලමු. ඉතින් එහෙනම් වීඩියෝ එකට යන්න කලින් මතකව subscribe කරන්න, like එකකුත් දාන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. Hey Ross, sauce it up. Pull up in a ride, yeah, painted with some decals. I ain't never stopped, can't be trusting any females. Got a shorty blog, had a texting through the email. Walking right on top, I won't fall, that's a හරි යාළුවනේ ඉතින් ඕගොල්ලෝ මුලින්ම ඕගොල්ලන්ගේ වෙබ් බ්‍රවුසර් එකක් මොකක් හරි කියන එකක් ගන්න. ඉතින් ඕගොල්ලෝ වෙබ් බ්‍රවුසර් එකක් කරන් මම මේ කියන විදිහට ටයිප් කරන්න, නැත්නම් පල්ලෙහා තියෙනවා ලින්ක් එක. ඒකින් ගිහිනොත් ඕගොල්ලන්ට පුළුවන් මේ වෙබ්සයිට් එකට යන්න. ඉතින් මේ වෙබ්සයිට් එක කරා තමයි කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට background remover කියලා ගහන්න. මෙන්න මේ remove.bg කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. මම පල්ලෙහින් දාන්නම්, හොයාගන්න බැරි අය එකකින් යන්න. මේකට ගිහින් ක්ලික් කරන්න. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ වගේ එකක් එයි. ඊට පස්සේ ඕගොල්ලෝ මේකෙන් ෆොටෝ එකක් ඕගොල්ලෝගේ කම්පියුටරේ තියෙන ෆොටෝ එක මේකට අප්ලෝඩ් කරගන්න. මම මෙන්න මේ ෆොටෝ එක ගන්නම්. ඊට පස්සේ ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට මේක බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඔන්න මෙන්න මෙතනින් ගිහින් එඩිට් කරන්න. මෙන්න මේ ඉරේසර් කියන එක ක්ලික් කරලා ඕගොල්ලන්ට පුළුවන් මේකෙන් මේ අනවශ්‍ය කොටස් ඉරේස් කරලා දාන්න. මෙන්න මේ වගේ. මේකේ ඔටෝම මේක වෙනවා. සමහර වෙලාවට ඔටෝ වුණ නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් මේක ඕගොල්ලෝ විසින්ම කරගන්න. ඉතින් මේක දන්නේ නැති කෙනෙක් නම් ඉන්න විදියක් නැහැ. මේකෙන් ඉරේස් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඕගොල්ලෝ එක හරියට කරගත්තට පස්සේ මෙන්න මෙතන ඩවුන්ලෝඩ් කියන එක ක්ලික් කරන්න. මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට පේනවා ෆොටෝ එක ඩවුන්ලෝඩ් වුණා. අපි දැන් ගිහින් බලමු කොහොමද අපේ ෆොටෝ එක කියලා. හරියාලෝනේ ඔන්න ඕගොල්ලන්ට පේනවා ඇති ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් වෙලා. මම කලින් තිබ්බ ෆොටෝ එකත් පෙන්නන්න ඕගොල්ලන්ට. මේ තියෙන්නේ කලින් තිබ්බ ෆොටෝ එක. මේ තියෙන්නේ දැන් අපි බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරාට පස්සේ අර වෙබ්සයිට් එක හරහා ෆොටෝ එක. ඉතින් මේ ආකාරයට ඕගොල්ලන්ට පහසුවෙන් මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරගන්න පුළුවන්. මං හිතනවා ඉතින් වීඩියෝ ඕගොල්ලන්ට වැදගත් ඇති කියලා. වැදගත් නම් subscribe කරන්න. මේ වගේ වැදගත් වීඩියෝ බලන්න like එකකුත් දාන්න. ඔයාගේ යාළුවන්ට share කරන්න. එහෙනම් වීඩියෝ එක බලුවාට බොහොම ස්තුතියි. සුබ දවසක්.